දවසක් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි හදන්නේ. ඉතින් ඔන්න අද ටිකක් කලින්ම අවදි වුණා. මොකද අද මම කෑම හදලා නැති නිසා මට කෑම ටික හදා ගන්න පුළුවන් මගේ සුදුමැණික නැගිටින්න කලින්. ඒ නිසා උදේම හස්බන්ඩ් දීක හදලා දීලා කෑම ටික හදන්න පටන් ගන්න තමයි හදන්නේ. ඉතින් අද යා වැඩට යනකොට නම් කෑම ගෙනියන්න වෙන්නේ නැහැ. ඒ නිසා එයාට මම අද කෑම හදලා කෑම ගෙනihin දෙන්න තමයි වෙන්නේ. ඉතින් ගොඩක් කලාවට මට කෑම ඔයා ගන්න වෙලාව නැති වුණාම මම උදේට කෑම හදලා එයාගේ QK එකට කලින් කෑම ගෙනihin දෙනවා. ඉතින් අද ටිකක් වෙනස් රෙසිපි එකක් තමයි හදන්න ලෑස්ති වෙන්නේ. මේ බොන්ච් ජාතිය මම මීට කලින් උයාම නැහැ. ෆස්ට් ටයිම් තමයි කනාවේ. මොකද මම ලංකාවේදී මේ බොන්ච් තෙල් දාලා කාලා තියෙනවා. දඹල වගේ රසයක් තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා මම ඔන්න අද කනවා. කරවිල හදලා බොන්ච් තෙල් දාලා තවන් හරි හදන්න ඕන. චූටි මණික නැගිටින ගොඩක් වෙලාවට ටිකක් පරක්කු වෙනවා. සමහර දවස්වලට නම් එයා තාත්ති වැඩට යන වෙලාවටම නැගිටිනවා. හැබැයි ඔන්න අද නම් ටිකක් වෙලා නිදා ගන්නවා වගේ. ඒ නිසා මට මේ වෙලාවෙදි කෑම හදා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය කරවිල කන්න කැමති නැහැ. මොකද කරවිල තිත්ත රසයක් වෙන නිසා. හැබැයි කරවිල පොඩ්ඩක් තැම්බෙන්න තියලා කොරක පොඩ්ඩක් දාලා වතුර පෙරලා අරගෙන ඊට පස්සේ යුවාම නම් මේ තිත්ත රසය එන්නේ නැහැ. ගොඩක් වෙලාවට මමත් එහෙම උයනවා. හැබැයි ඔන්න අද නම් මම මේ ක්‍රමයට නෙමෙයි උයන්නේ. තක්කලි දාලා කිරි දාලා සාමාන්‍ය විදිහට තමයි උයන්නේ. නැගිටින්න කලින් උයා ගන්න ඕන නිසා ඔන්න මම එක වෑංජනයක් නම් හදලා ඉවරයි. ඉතින් මම ඊට පස්සේ හිතුවා මීට් බෝල්ස් කරි එකක් හදාගන්න. ඉතින් ගොඩක් සුපර් මාකට් වල මීට් බෝල් තියෙන එක එක රසවල් වලින් ගොඩක් වෙලාවට පැණි රස වගේ දේවල් තමයි වැඩි. ඉතින් මම මීට් බෝල් ගන්නවා ගියොම සූපර් එකෙන්. ඔන්න ජපානයේ ජීවත් වෙන අයට ගියොම සූපර් එකේ මීට් බෝල් ගන්න පුළුවන්. චිකන් මීට් බෝල් කිසිම අජියක් දාලා නැහැ. ඉතින් ඕගොල්ලන්ට රසට චිකන් එකක් වගේ හදා ගන්න පුළුවන්. හරිම රසයි. ඉතින් ඔන්න මම කෑම ටික හදලා ඉවර වෙලා චුටි මැණිකේ තාම නිදි නිසා රෙදි ටිකත් අවුවට දාන තමයි හදන්නේ. එයා ඉන්නකොට නම් මට ගොඩක් වෙලාවට උදව් කරනවා. එයා දැන් පුංචි පුංචි දේවල් ඉගෙන ගන්න කාලේනේ. ගොඩක් වෙලාවට හරිම අනුකරණය තමයි කරන්නේ. මම මොනවා කරත් එයාත් ඒ දේවල් බලාගෙන ඉඳලා මාව අනුකරණය කරන්න තමයි හදන්නේ. ඉතින් ඔන්න මැණිකේ තාම නිදි නිසා මම ටොයිලට් වොෂ් කරන්න තාවා. හැබැයි ඉතින් එයා දැන් ඇහැරෙන්න හරිම ළඟයි. ඉතින් ඔන්න වැඩි වෙලා ගිය නෑ. මගේ සුදු මැණික නැගිටලා ඇවිල්ලා ඉන්නේ. මම කිව්වේ එයා මට උදව් කරනවා කියලා. ඔහොම තමයි. මොන දේ කරත් එයාත් ඇවිදින් අනිවාර්යෙන් ඒ දේවල් වලට සම්බන්ධ වෙනවා. ඉතින් ඔන්න දැන් මම චූටි මැණිකට උදේ කෑම දෙන්න තමයි හදන්නේ. ගොඩක් කලාවට එයාට ලස්සනට කෑම එක හදලා දුන්නාම එයා කනවා. අනිත් එක තමයි මගේ සුදු මැණිකේ පොඩ්ඩක්වත් මම කවනවට නම් කැමති නෑ. එයා කැමති එයාම තනියෙන් කන්නම විතරයි.
ඉතින් ඔන්න චූටි මැණිකේ කැම කෑවට පස්සේ අපි දෙන්න තාත්තිට කැම ගෙනihin දෙන්න යන තමයි හදන්නේ. අපේ ගෙදර ඉඳලා විනාඩි 20ක් විතර දුරක තමයි හස්බන්ඩ් වැඩ කරන වැඩපළ තියන්නේ. ඉතින් ගොඩක් වෙලාවට කැම හදන්න බැරි වුණාම ගොඩක් වෙලාවට මම උදේට කැම හදලා එයාට කැම ගෙනihin දෙනවා. ඉතින් ඔන්න අපි දැන් ගිහිල්ලා ගෙදර ආවට පස්සේ පැලවලට පොහොර දාන්න තමයි හදන්නේ. ඉතින් ගේ ඇතුළෙම ඉන්නේ නැතුව චූටි මැණිකට ඒ අත්දැකීම් දෙන්න ඕන නිසා ගොඩක් කලාවට මම එයත් එක්ක මේ වගේ වැඩවල නියැලෙනවා. මොකද එයා ඒව බලාගෙන ඉඳලා කරන නිසා එයා ඒවටත් හුරු වෙන්න ඕනේනේ. මෙයාට ක්‍රියාකාරකමක් විදිහට මේ දේවල් වල යෙදෙන්න දෙන්න ඕන නිසා මම එයාත් එක්ක මේ දේවල් ගොඩක් වෙලාවට කරනවා. ඉතින් මං කරන දේවල් එයාටත් කරන්න ඕනේ කියලා මම කිව්වනේ. මං පැලවලට වතුර දානවා බලාගෙන ඉඳලා එයාටත් මේ දේවල් කරන්න ඕනේ වෙනවා. ඒක එයාගේ මානසික සෞඛ්‍යයට ගොඩක් හොඳයි කියලා මම හිතනවා. ඉතින් හස්බන්ඩ් ගෙදර ආවට පස්සේ අපි පොඩ්ඩක් එළියට යන්න තමයි හදන්නේ. ඉතින් අපි ස්මාක් එකට යනවා චූටි මැණික්කව ඉන්ඩෝ ප්ලේ ග්‍රවුන්ඩ් එකට එක්කගෙන යන්න. මොකද එයා ගෙදරම ඉන්න නිසා එයාටත් පොඩ්ඩක් ෆ්‍රීඩම් එකක් ඕනේනේ. ඉතින් එයා හැරිම කැමතියි එළියට යන්න. ඔර පොලොන්ඩ ඒතේ මේ වගේ පොන්චි අයට හතර තියෙන ඉන්ඩෝ ප්ලේ ග්‍රවුන්ඩ් ගොඩාක් ජපානයේ පුරාවටම තියෙනවා. ඉතින් මෙතනදී මේ පොන්චි අයට මේ වගේ ලස්සන පැලස් එකක් ගේ හදලා තියෙන තැනක් තියෙනවා. මෙතනින් අපිට ඕන නම් මේ ෆ්‍රොක්ස් ඇඳලා ෆොටෝස් ගහලා ඒ වගේ දේවල් කරන්න උනත් පුළුවන්. ඒ වගේම මෙතන ඕනම ස්ථානයක ප්ලේ කරන්න පුළුවන්. මෙතනට සාමාන්‍යයෙන් අම්මා තාත්තා දෙන්නටම ඕන නම් ඇතුළු වෙන්න පුළුවන් බබත් එක්ක. ඉතින් පුංචි අයට ඕනම විදිහට සෙල්ලම් කරන්න පුළුවන් විදිහට හැම දෙයක්ම හදලා තියෙනවා. ඉතින් අනේ ඉන්ඩෝ ප්ලේ ග්‍රවුන්ඩ් ඇවිදින් අපි තොන්දෙනාම සෙල්ලම් කරා. ඉතින් ගොඩක් රෑවන නිසා අපි හිතුවා ඩිනර් එකත් අපි එළියෙන් අරගෙන යන්න ඕනේ කියලා. ඉතින් අනේ නිසා අපි කැමැතිම ෆුජි රාමෙන් කන්න අපි ගියා. මේකත් මාසේ ස්වභාව වගේමයි. ඉතින් ජීවිතයේ ලස්සන ලස්සන මතකයන් එක දවසින් දවස ජීවිතේ ගලාගෙන යනවා. ඉතින් මේ හැම තප්පරයක්ම සතුටින් ආදරණීය විදිහට ජීවත් වෙනවා නම් අපිට අපේ ජීවිතේ සාර්ථක කරගන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් අලුත් වීඩියෝ එකක් අරගෙන ආයෙමත් එනකල් අදට ගිහිල්ලා එන්නම්.
ඔයගොල්ලන් හැමෝටම සයොනරා අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.